ඉතින් අදත් ඔයාව සාදරයෙන් පිළිගන්නවා Vitha Pro YouTube channel එකට. ඉතින් මම අද අරන් අවිල්ලා තියෙන්නේ Oppo A16 කියන ස්මාර්ට්ෆෝන් එකේ වීඩියෝ එකක්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක මේ වෙනකොට වඩා දරාස්සකේ රුපියල් 32000කට වගේ මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ මිලදී ගන්න links වගේ දේවල් මම පල්ලෙහා description එකේ සහ comment section එකේ දාලා තියෙනවා. ඉතින් ඇත්තට මම අද මේ වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ 32000කට වගේ ගන්න තියෙන මේ Oppo A16 කියන ස්මාර්ට්ෆෝන් එකේ durability එක මොන වගේද, මේකේ display එක මොන වගේද සහ මේකේ තියෙන specification සහ මේකේ තියෙන features මොන වගේද කියලා අද මම මේ වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ ස්මාර්ට්ෆෝන් එක මොන වගේද කියලා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක ගත්තයින් පස්සේ මේක බජට් ස්මාර්ට්ෆෝන් එකක්. ඉතින් ඒක නිසා අනිත් ස්මාර්ට්ෆෝන් වල වගේම තමයි මේකේ ඩියුරබිලිටි එක ප්ලාස්ටික් වලින් තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. හැබැයි ඩිවයිස් එකේ පොඩි ෂයිනි ඩිසයින් එකක් තියෙන නිසා ඇත්තටම ඩිවයිස් එක නම් මාරම ලස්සනයි. ඒ වගේ මේකේ blue සහ crystal black කියන කලර්ස් දෙකෙන් ඔයාට මේ වෙද්දි මිලදී ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේකේ thickness එක විදියට මිලිමීටර් 8.4කුත් weight එක විදියට ග්‍රෑම් 190කුත් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඩිවයිස් එකේ දකුණු පැත්තෙන් side mounted fingerprint sensor එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක budget smartphone එකක් වුණාට ඇත්තට මෙන්න මේ fingerprint scan එක නම් ගොඩක්ම fast විදියට වැඩ කරන sensor එකක්. ඒ වගේම තමයි මේකේ face unlock කියන පහසුකමක් තියෙන නිසා ඔයාගේ face එක identify කරලා වුණත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක unlock කරගන්න හැකියාව තියෙනවා. ෆෝන් එකේ වම් පැත්තෙන් volume rocker එක, ඊට පස්සේ 3 card slot එක බලා ගන්න හම්බෙනවා. පහළ පැත්තෙන් speaker එක, USB type C port එක, microphone එක සහ 3.5mm headphone port එක බලා ගන්න හම්බෙනවා. හැබැයි මේ ස්මාර්ට්ෆෝන් එකට මෙයාලා noise cancellation mic එකක් ලබා දීලා නැහැ. ඉතින් මෙන්න මේ තියෙන ඩිසයින් එක සහ මේ තියෙන ඩියුරබිලිටි එක ගත්තයින් පස්සේ මේ තියෙන ප්‍රයිස් එකත් එක්ක ඇත්තටම මට එහෙම කියන්න තරම් කිසි අවුලක් නැහැ. මේ ප්‍රයිස් එකට ගැලපෙන විදිහේ ඩියුරබිලිටි එකක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට මෙයාලා ලබා දීලා තියෙන්නේ. මේකේ ඩිස්ප්ලේ එක පැත්තට ගියොත් අපිට බලා ගන්න හම්බෙන්නේ අඟල් 6.5යි 2ක IPS LCD ඩිස්ප්ලේ එකක්. ඒ වගේ මේකේ තියෙන්නේ 720x1600 පික්සල් කියන HD+ රෙසොලූෂන් එක. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන HD+ ඩිස්ප්ලේ එකක් නිසා අපිට ගොඩාක්ම හොඳ quality එක ඩිස්ප්ලේ එක්ස්පීරියන්ස් එකක් අරගන්න හැකියාවක් නැහැ. හැබැයි සාමාන්‍ය මට්ටමක වීඩියෝ එකක් බලන්න, සෝෂල් මීඩියා පාවිච්චි කරන්න සහ normal use කරන්න උනත් මෙන්න මේ ඩිස්ප්ලේ එක අවුලක් නැහැ. ඒ වගේම තමයි මේ ඩිස්ප්ලේ එකේ 60Hz refresh rate එකක් තියෙනවා. තව 60Hz touch sampling rate එකක් තියෙනවා. 269ක PPI density එකක් ගොඩක්ම හොඳ මට්ටමක. ඒකේ 480 nits වගේ brightness level එකක් මෙන්න මේ ඩිස්ප්ලේ එකේ බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඒ නිසා ඉරේලිය වැටිලා තියෙන වෙලාවක වගේ වුණත් මෙන්න මේ ඩිස්ප්ලේ එක පාවිච්චි කරනවාට මෙන්න මේ ඩිස්ප්ලේ එකේ තියෙන content ගොඩක්ම හොඳට එක්ස්පීරියන්ස් කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි Oppoලා කියලා තියෙන විදිහට මෙයාලා මේකට දීලා තියෙන ICAR ඩිස්ප්ලේ එකක්. ඉතින් මේ ICAR ඩිස්ප්ලේ එක කියලා කියන්නේ ඔයාලා දන්නවා ඇති අපි සාමාන්‍යයෙන් එක දිගට ස්මාර්ට්ෆෝන් එකක ඩිස්ප්ලේ එකක් දිහා බලාගෙන ඉන්නකොට අපේ S2 රිදෙනවා. එහෙම නැත්නම් S වල ඔයාලට බලා ගන්න පුළුවන් S රතු වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ රෝගී තත්වයන් වෙන එක අඩු කරන විදිහට තමයි මෙන්න මේ ICAR කියන ඩිස්ප්ලේ එක මෙයාලා නිර්මාණය කරලා තියෙන්නේ. හරි, ඉතින් ඊළඟට අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ ඔපරේටින් සිස්ටම් එක ගැන කතා කරොත් අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී බලා ගන්න හම්බෙන්නේ Android 11 උඩ බේස් වෙච්ච ColorOS 11.1 කියන operating system එක. ඊළඟට මේකේදී MediaTek Helio G35 කියන chipset එකත් එක්ක octa-core processor එකකුත් power VR GPU එකකුත් එක්ක 3GB RAM එකක් සහ 32GB ROM එකක් බලා ගන්න හම්බෙනවා. ඉතින් ඇත්තටම මෙන්න මේ platform එකත් එක්ක ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එක ගොඩක්ම හොඳ රේ කිව්වේ සාමාන්‍යයෙන් normal පාවිච්චි කරන්න, ඒ වගේම තමයි social media පාවිච්චි කරන්න සහ online class එකකට online meeting එකකට උනත් කිසිම අවුලක් නැතුව පාවිච්චි කරන්න මෙන්න මේ platform එක හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඒ වගේම තමයි games ගැන කතා කරොත් ඔයා සාමාන්‍යයෙන් offline play කරන games play කරොත් කිසිම අවුලක් නැතුව මෙන්න මේ device එකත් එක්ක play කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම online games විශේෂයෙන්ම Free Fire, PUBG, Call of Duty මෙන්න මේ වගේ games ගත්තොත් ඔයාට low graphics යටතේ කිසිම අවුලක් නැතුව මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී play කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන storage එක ඔයාලට මදි වගේ නම් ඔයාලට පුළුවන් microSD card එකක් දාලා මේකේ storage එක වැඩි කරගන්න. ඉතින් මෙන්න මේ platform ගැන overall කතා කරනකොට ඇත්තට මෙන්න මේ budget එකත් එක්ක බලනකොට මට එහෙම කියන්න තරම් කිසිම අවුලක් නැහැ. සාමාන්‍යයෙන් මෙන්න මේ price range එක කියන හැම
ස්මාර්ට්ෆෝන් එක වගේ මෙන්න මේ වගේ ප්ලැට්ෆෝම් එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මෙන්න මේ ප්ලැට්ෆෝම් එකත් හොඳටම ප්‍රමාණවත් වෙනවා මේ ස්මාර්ට්ෆෝන් එක සාමාන්‍ය විදිහට පාවිච්චි කරන්න සහ normal game වලට උනත් පාවිච්චි කරන්න. ඊළඟට මේකේ main camera එක විදිහට triple camera setup එකක් බලා ගන්න හම්බෙනවා. ඉතින් මේකෙදි 13 megapixel main camera එකක්, 2 megapixel depth camera එකක් සහ 2 megapixel macro camera එකක් බලා ගන්න හම්බෙනවා. ඉතින් ඇත්තටම මේ main camera එකකින් ගන්න ෆොටෝ වල ගොඩක්ම හොඳ මට්ටමක dynamic range එකක්, ගොඩක්ම හොඳ color reproduction එකක් සහ details උනත් ගොඩක්ම හොඳ මට්ටමකින් බලා ගන්න හම්බෙනවා. ඉතින් මේකේ තියෙන අනිත් කැමරා දෙක ගැන කතා කරමු. මෙන්න මේ කැමරා දෙක පාවිච්චි කරලා වාඩ පුළුවන් සාමාන්‍ය මට්ටමක මැක්‍රෝ ෆොටෝ එකක්. ඒ කියන්නේ කුඩා දෙයක උනත් ගොඩක් හොඳ ෆොටෝ එකක් අරගන්න පුළුවන්. ඒ වගේම පෝර්ට්‍රේට් ෆොටෝ එකක් උනත් වඩා සාමාන්‍ය මට්ටමකින් මෙන්න මේ මේන් කැමරා සෙටප් එකේ තියෙන ඩෙප්ත් කැමරා එක පාවිච්චි කරලා කැප්චර් කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන වීඩියෝස් ගැන කතා කරොත් ඔයාලට 720p quality ඉඳලා 1080p quality දක්වා වීඩියෝස් මෙන්න මේ මේන් කැමරා සෙටප් එකේදී රෙකෝඩ් කරගන්න හැකියාව හම්බෙනවා. ඉතින් ඊළඟට මේකෙදි 8 megapixel selfie camera එකක් බලා ගන්න හම්බෙනවා. ඉතින් මෙන්න මේ selfie camera එක පාවිච්චි කරලා ඔයාලට සාමාන්‍ය මට්ටමක ෆොටෝ එකක් අරගන්න පුළුවන්. ඒ වගේම තමයි වීඩියෝස් උනත් ඔයාලට මෙන්න මේ selfie camera එකේදී 720p quality සහ 1080p quality එකේ වීඩියෝස් රෙකෝඩ් කරගන්න හැකියාව හම්බෙනවා. ඊළඟට මේ ස්මාර්ට්ෆෝන් එකට දීලා තියෙන බැටරි එක ගැන කතා කරොත් milliampere hour 5000ක බැටරි එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔපෝලා කියලා තියෙන විදිහට මෙන්න මේ බැටරි එකත් එක්ක මේ ස්මාර්ට්ෆෝන් එක කිසි අවුලක් නැතුව පැය 22ක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ කියන්නේ මේක normal use කරනකොට දවස් එකමාරක් වගේ කිසිම අවුලක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේකේ charging ගැන කතා කරොත් මෙන්න මේක charge කරන්න මෙයාලා 10 watt fast charging දීලා තියෙනවා. ඉතින් ඔන්න ওই විදිහට තමයි Oppo A16 කියන ස්මාර්ට්ෆෝන් එක ගැන අපිට කතා කරන්න තියෙන්නේ. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එක ඔන්ලයින් වගේ ගෙදරටම ගෙන්න ගන්න links මම පල්ලෙහා description එකේ සහ comment section එකේ දීලා තියෙනවා. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයා මොකද හිතන්නේ? ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක ගැන ඔයාගේ අදහස මොකක්ද? මෙන්න මේ වගේ දේවල් ඔයාට පුළුවන් පල්ලෙහා comment section එකෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි මගේ වීඩියෝස් ඉදිරියේදී බලන්න කැමති නම් ඔයාලට පුළුවන් දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe කියන බටන් එක ඔබලා ඒකේ හැබැයි තියෙන bell icon එකට all කියලා දාලා තියාගන්න. එහෙම වුණොත් විතරයි වීඩියෝ අප්ලෝඩ් කරපු ගමන් notification එකක් ඔයාට හම්බෙන්නේ. ඉතින් එහෙනම් අද වීඩියෝ එකත් එක්ක කිසිුණාට ගොඩක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු.